අපි අද බලමු ඉක්මනින්ම රසට හාල්මැස්සු බෙදුමක් හදාගන්න හැටි. මේ හාල්මැස්සු බෙදුම හදාගන්න මම හාල්මැස්සු මේ වගේ ග්‍රෑම් 50ක් විතර අරන් තිනවා. මේ හාල්මැස්සු ඔලු කඩලා හොඳට හොදලා මම අරන් තියෙන්නේ. ඊට අමතරව සාමාන්‍ය ලුණු ගෙඩියක් සීන්ව කපා ගන්න. තව රම්පේ කරපිංචා ටිකක් අපිට ඕන වෙනවා. සුදු ලුණු බිග් දෙකක් විතර කපා ගන්න. තව අමු මිරිස් කරලක් දෙකක් විතර පොඩියට කපා ගන්න. මීට අමතරව අපිට තව කෑලි මිරිස් ටිකක්, ලුණු ටිකක් සහ දෙහි ඉස්ම ටිකක් ඕන වෙනවා. අපි දැන් බලමු මේ ඉක්මනින්ම රසට මේ හාල්මැස්සු බෙදුම හදාගන්න හැටි. මුලින්ම මේ වගේ භාජනයක් ලිපේ තියලා ඒකට පොල් තෙල් මේ සෑලි දෙකක් විතර එකතු කරගන්න. පොල් තෙල් ටික හොඳින් රත් වුණාට පස්සේ අපි හොදගත්තු හාල්මැස්සු ටික මේකට එකතු කරගෙන හාල්මැස්සු ටික ටිකක් බෙදෙන්න කියලා කියන්න. හාල්මැස්සු ටික මේ වගේ ටිකක් බෙදුනට පස්සේ මේකට කපාගත්තු ලුණු ටිකයි සුදු ලුණු ටිකයි එකතු කරලා ඒ ටිකක් බෙදෙන්න තියලා තියන්න ඕන. මේ ටික මේ වගේ ටිකක් බැදුනට පස්සේ මේකට අවශ්‍ය ප්‍රමාණයට කෑලි මිරිස් එකතු කරගන්න. තව රස අණුව ලුණු එකතු කරගන්න. ඒත් එක්කම රම්පේ කරපිංචා කපාගත්තු අමු මිරිස් ටික එකතු කරලා මද ගින්නේ ටිකක් මේ ටික බෙදෙන්න තියලා තියන්න ඕන. මේ ටික වෙලාවක් මද ගින්නේ බෙදෙන්න තියලා ඊළඟට මේකට දෙහි ඉස්ම එකතු කරගන්න. දෙහි ඉස්ම එකතු කරලා කලවම් කරගෙන ලිපෙන් බා ගන්න ඕන. හරි අපි දැන් රසට ඉක්මනින් හදපු හාල්මැස්සු බෙදුම හදලා ඉවරයි. මේ තියෙන්නේ මම හදපු හාල්මැස්සු බෙදුම. මම මේ පෙන්නපු විදිහට ඔයාලා හාල්මැස්සු බෙදුමක් හදලා බලන්න. ඉක්මනින්ම ඊටම රසවත් ලෙස මේ හාල්මැස්සු බෙදුම හදාගන්න පුළුවන්.